එන අලුත් එක. අලුත් නමත් එතනම කියනවා. දැන් දෙකක් වැදිලා තියෙන්නේ දැන්. වීඩියෝස්? මං ගානට කපන තැන හදලා තියෙන්නේ. අර ජොයින්ට් එකේ නැතුව ඉඳන්. ඒක නෑ. වෙනම මේක ඇයි මේ අර මං පරණ ඒවා වැදලා ගද්දි උඹලා දෙන්න ආයෙ අලුතෙන් පටන් ගත්තනේ. අපි දැන් පටන් එතන ගමු. එකක් කඩන්න පුළුවන්. අපි දැන් කතා කරමු මොනවා ගැනද අපි කතා කරන්නේ? එතකොට දෙකයි දැන් තුනක් වැදිලා තියෙන්නේ. ඇයි මේ පැත්තේ යන්නේ? දැන් පහක් හදාගත්තා නම් මට ඔය ඔයාගේ ඇස් කටියම දිහා දාලා බලන්න. බලන්න. අර මොනවද කියවනවා අතන ඉඳන්. අපි දැන් මූණ මූණ බලන්න. මොනවාද කියේ? පහක් හදාගත්තා නම් සතිය. දවස් පහ එක දිගට හරි දැන් දෙකක් වැදිලානේ තියෙන්නේ. තුනක් වැදිලා තියෙන්නේ. දැන් මේ හතරවෙනි එක වදින්නේ. දැන් හතර වදින්නේ. ආ හතර වදින්නේ. ආ තව දෙකයි නේ කාලා දීලා යමන්. මොකක් කාලා තියෙනවා යන් යන්න. යුස්සලට. ඉතින් පහකින් ගේමක් ගන්න පුළුවන් කියලා බලමු. හරි පහ මදි. සෝෂල් මිනිස්සු සෝෂල් වෙනවා කියන්නේ බං. අප්පා මේ ඉස්සර දෙයක් නෑ. ඕ බං සෝෂල් මීඩියා වල ෆලෝවර්ස්ලා 5000ක් එනවා ආවට පස්සේ. යෝ බ්ලොග් ටැම්පර් වෙනවා. මෙයාලට කලින් YouTube අපි පේජ් හැදුවේ. මෙයාට කලින් අපි Facebook හිටියේ. හරි මං චරිතයක් නෙමෙයි. නෑ නෑ ඒ මං චරිතයක් නෙමෙයි නේද? ඒ කොහොමද? කොහොමද ඈ? අපි ලිබිබු කරන චරිතයක් කියලා. ඌ කියන්නේ අපිට ගේමක් ගන්න පුළුවන්. හරි පුළුවන් පුළුවන් ඒක පුළුවන්. නෙමෙයි මොකද්ද නම දාන්නේ චැනල් එක? චැනල් එකට threesome කියලා නම් දාන්න මං කැමති වෙන්නෙම නෑ. ඉතින් තුනයි නේ. තුනයි කියලා threesome කියලා දාන්න. අනේ බෑ threesome නම් දාන්න බෑ. threesome දානවා නම් මං එන්නේ නෑ මගේ වීඩියෝ දාන්න එපා එකක්. දැන් මොකක්ද දාන්නේ? මෙයා මහා මෙයා threesome නැතුව වෙන එකක් දාන්න. threesome කියන්න එපා. දැන් 3 කියලා විතරක් දාන්න. 3 idiots කියලා දාන්න. ඒක එහෙම තියෙනවනේ නිකන්. ඉතින් threesome කියලා එකකුත් තියෙනවනේ. කොපිරයිට් වදී බං. ෆෝර් තුන් වරක් කියලා දාන්න. අයියෝ තුන් වරක් තුන වගේ නිකන්. ඉතින් තුන threesome එකෙත් තුනයිනේ බං. තුන් වරක් ගැලපෙන්නේ නෑ නේ. ෆෝසම් කියලා. තුනක් කියලා දාන්න. හරිම බඩු තුනක්. බඩු තුනක්. තුනක්. තුනක් ඔව්. threesome නම් එන්නෙම නෑ. තුනක් පහ නම. අට නම්බරේට. හතරක් කියලා දාන්න. හතරක් දාන්න කවුරුත් නෑ නෑ තුනක් හතරක් ඒක නෑ. මෙහා ඔය ඕවා යනවා. ඒ වීඩියෝ එකටත් අවුල. තුනක් කියලා. තුනක් තුනක් තුනක්. ආ එලා ගිරිහි. එහෙනම් අපේ හතරවෙනි එකත් හරි. ඒ තුන්වෙනි වීඩියෝ එකට තුන එක දාමු. තුන එක තුන කොහොමද ආවේ? ඕ සෝෂලයිස් නෑ. යා මාර ටොප්. හට් අන්ඩරේටඩ්. අර ප්ලෑන් එක ඔය ඇවිල්ලා තියෙන්නේ දැන්. දැන් තුනක් කියලා නමක් දාගෙන ඉවරයි. හතරක්. හතරක් නෙමෙයි තුනක් නම. හතරවෙනි එකේ තමයි වීඩියෝ හතරක් හරි. ඔව් වීඩියෝ හතරක්. මං කියන්නේ චැනල් එකේ නම තුනක්.